ලක් දෙරණ පුවතකට එහා ගිය රටගෙන කැකුමක් අපේ රටේ මහ බැංකුව ස්වාධීන කරන්න ජාත්‍යන්තර මූල්‍ය අරමුදලට වෙච්ච පොරොන්දු අනුව රනිල් රාජපක්ෂ ආණ්ඩුව පනතක් ගෙනාව. මේ රටේ ශ්‍රේෂ්ඨ අධිකරණයේ පනත සම්බන්ධයෙන් කරුණු විමසීම සඳහා අපි අධිකරණයට ගියා. එවෙනුවෙන් අපි ගියපු අධිකරණයේදී අපේ රටේ ශ්‍රේෂ්ඨ අධිකරණය අපේ රටේ මහ බැංකුව ස්වාධීන කරන්න රනිල් රාජපක්ෂලා ගෙනාපු පනත ආණ්ඩුකම ව්‍යවස්ථාවට විරුද්ධයි කියලා වගන්ති 42ක් ආණ්ඩුකම ව්‍යවස්ථාවට විරුද්ධයි කියලා කිව්වා. ඒ වගේම සමහර වගන්ති සංශෝධනය කරන ජනමත විචාරණයක් ඕන කියලා කිව්වා. ඒ නිසා එහෙම වගන්ති 42ක් ව්‍යවස්ථාවට අනනුකූල නොවන මේ රටේ ජනමත විචාරණකින් සම්මත කරන්න ඕන කියලා පනතක් කිව්වහම පාර්ලිමේන්තුවේ කථානායක පට්ටපල් බොරුවක් කිව්වා. කථානායකවරයා පාර්ලිමේන්තුවේදී කිව්වා වගන්ති එකක්වත් ව්‍යවස්ථාවට අනුකූල නොවනව නැහැ. ඒ නිසා මේක සරල බහුතරයෙන් සම්මත කරන්න පුළුවන් කිව්වා. ඉතින් අපිට කියන්න ඕනේ අධිකරණය මේකෙදී දීපු තීරණේ අනුව ආණ්ඩුව ෆේල්. දැන් IMF එකෙන් ගත්ත ණය මුදල ගන්නකොට ආණ්ඩුව කිව්වා ජාත්‍යන්තර මූල්‍ය අරමුදල පොරොන්දු වුණා මහ බැංකුව ස්වාධීන කරන පනත දාලා තියෙන ස්වාධීන වෙනවා කියලා. ඒ නිසා මේ රටක නීතියට පටහැනිව වැඩ කරන්න හදපු රනිල් රාජපක්ෂ ආණ්ඩුවට අපේ රටේ අධිකරණය ගාපු එක කණේ පාරක්. ඒ වෙනුවෙන් අධිකරණ ක්‍රියාමාර්ග ගත්ත ජාතික ජන බලවේග ලෙස අපි ඒ සම්බන්ධයෙන් අධිකරණයට ගියා. අධිකරණ ක්‍රියාමාර්ග ගත්ත මේ පනත මේ රටේ මහ බැංකුව ස්වාධීන කිරීම හරහා අපේ රටේ බැංකු පද්ධතිය වගේම අපේ රටේ ආණ්ඩුවටත් එහෙම නැත්නම් රටටත් බරපතල ප්‍රශ්නයක් හදන තැනකට මේකපත් වෙනවා. සල් ලෝකයේ ඇමරිකාවේ ෆෙඩරල් එක ෆෙඩරල් රිසර්ව් එක ස්වාධීන කරලා තියෙනවා වගේ ඊටාම සැලසුම් සහගතව ආර්ථිකයන් වටන්න මේ ජාත්‍යන්තර මූල්‍ය අරමුදල තමන්ගේ හාම්පුතුන්ට අවශ්‍ය උමනාවන් ඉටු කර ගැනීම සඳහා මහා බැංකුව ස්වාධීන කරන්න ගෙනාපු පනත පරාජය කරන්න මේ රටේ දේශපාලන ව්‍යාපාරයක් ලෙස අපි මැදිහත් වුණා. ඒ වගේම අපි ශ්‍රේෂ්ඨ අධිකරණයට ගිහිල්ලා මේ ගැන කරුණු කිව්වා. ඒ කරුණු වලට කන් දීපු ශ්‍රේෂ්ඨ අධිකරණය ඒ පනත පරාජය කරන්න මේ පනත සංශෝධනය කරන්න මේ පනතට අදාළව ව්‍යවස්ථාවට පටහැනි කරුණු කියලා මේ වෙනකොට ආණ්ඩුවට එක කණේ පාරක් ගහලා ආණ්ඩුව මේකෙන් දැන් ෆේල් කරලා තියෙනවා. ඒ නිසා අපි රනිල්ලට රාජපක්ෂලාට කියන්න ඕන මේ රටේ මිනිස්සු ඔයගොල්ලන්ට මේ රටේ මහ බැංකුව ස්වාධීන කරන්න බලය දීලා නැහැ. ඒ නිසා මේ රටේ ජනතාව පීඩාවට පත් කරන්න ගෙන යන ක්‍රියාමාර්ග වහම නවත්තන්න. ප්‍රජාතන්ත්‍රවාදී මැතිවරණ පවත්වලා මේ රටේ ජනතාව තමන් කැමති ආණ්ඩුවක් තෝරගන්න ඉඩ දෙන්න. ඒ නිසා එහෙම නොකර දැන් උත්සව සමයේදී රටම අපේ රටේ සංස්කෘති අනුව සිංහල දමිළ ජනතාවගේ සංස්කෘතික මංගල්‍ය මේක. සිංහල හින්දු අලුත් අවුරුද්ද. ඒ නිසා මේ කාලේ මිනිස්සු තමන් කොච්චර නැති බැරි වුණත් තමන්ගේ දරුවන්ට අලුත් ඇඳුමක් අරන් දීලා ගෙදරට කැවිලි මොනා හරි හදලා මේ නැකත් චාරිත්‍රවලට අවුරුදු සමරන සූදානම් වෙන වෙලාවේ ආණ්ඩුවේ අවුරුදු නැකත තමයි ටෙලිකොම් එක විකුණන්නේ කීයටද මා රක්ෂණ සංස්ථා විකුණන්නේ කීයටද සීනි සමාගම් ටික යාළුවන්ට පවරා දෙන්නේ කීයටද මේ රටේ ලාභ ලබන පෙට්‍රෝලියම් එක විකුණන්නේ කොහොමද තෙල් ටැංකි ටික දෙන්නේ කීයටද නිසා ආණ්ඩුවේ නැකත් සීට්ටුව තමයි විකිණීමේ නැකත් සීට්ටුව. ඒ නිසා අපි රනිල්ලට රාජපක්ෂලාට කියනවා විකුණන්න ඕගොල්ලන්ට අයිතියක් නැහැ. මේක ජනවරමක් නැති ආණ්ඩුවක් ජනවරමක් නැති ජනාධිපති කෙනෙක්. ඒ නිසා රටේ ජනතාව ජනවරමක් දීලා නැහැ මේ රටේ අනාගත පරම්පරාවට අයිති සම්පත් විකුණන්න. ඒ නිසා මේවා අයිති මේ රටේ ජනතාවට. ඒ නිසා ඕගොල්ලෝ කරන්නේ කොන්තරත් එකක්. ඒ නිසා වහාම පාර්ලිමේන්තුව මේ ගන්න තීරණ නවත්තන්න එක්ක කැඳවන්න පාර්ලිමේන්තු මැතිවරණය. එහෙම නැත්නම් ජනතාවට පළාත් පාලන ඡන්දේ තියන්න වහාම මුදල් වෙන් කරන්න. එනිසා මේ වෙනකොට අධිකරණ ක්‍රියාමාර්ග ගණනාවක් අරන් තියෙනවා මේ මැතිවරණය කඩාකප්පල් කිරීම සම්බන්ධයෙන්. එනිසා දැන් ආණ්ඩුව එක පැත්තකින් රටේ සම්පත් විකුණනවා අනිත් පැත්තෙන් ජනතාවට සහන සලසනවායයි පෙන්වන්න ලෝක වෙළඳපළේ මිල අඩු වීමට සාපේක්ෂව තෙල් ටිකයි ගෑස් ටිකයි අඩු කරලා කියනවා නිකන් රනිල් මැජික් පෙන්වනවා වගේ කරන්න හදනවා. අපි අහනවා කො ලයිට් බිල් අඩු වුණා. එහෙනම් රනිල්ගේ මැජික් වලින් ලයිට් බිල් අඩු කරන්න පුළුවන්. ඇයි අඩු කරන්නේ නැත්තේ? වහාම අඩු කරන ලයිට් බිල් ජීවත් වෙන්න මිනිස්සුන්ට දීමනාවක් දෙන්න. මේ වැඩි වෙච්ච බඩු මිලට ජීවත් වෙන්න විදියක් නැහැ. තුන් වේල කාලේ දෙවේල කාලේ මිනිස්සු ඉන්නේ. ඒ නිසා ජීවන වියදම් දීමනාවක් ලබා දෙන්න. වහාම විකිණීම නවත්තන්න. ඒ වගේම මේ කාරණා කියමින් පාරට එන ජනතාව මර්ධනය කරන්න කියන ඕගොල්ලන්ගේ මර්ධන පනත් වහාම අකුල ගන්න. ඒ නිසා අධිකරණ ඇමතිවරයා ඊයේ පෙරේදා කිව්වා අපි ත්‍රස්ත මර්ධන පනත මේ වෙනකොට මැයි මාසය දක්වා
මැයි මාසේ දක්වා කල් තියලා තියෙනවා කියලා. ඒ නිසා අපි කියන්නේ මැයි වෙනකන් කල් තියන්න නෙමෙයි සදහටම මේක වලදාන්න. ප්‍රතිත්‍රස්ත පනත් අවශ්‍ය නැහැ, ත්‍රස්තවාදයේ වැලැක්මේ පනත් අවශ්‍ය නැහැ. මොකද දැන් ඉන්න ලොකුම ත්‍රස්තවාදියා තමයි රනිල් වික්‍රමසිංහ. අපේ රටේ ප්‍රජාතන්ත්‍රවාදී අකුලල, මෙරටේ මැතිවරණ සිටියන් අකුලල, ඡන්ද තියන්න නොදී කඩාකප්පල් කරලා, මුදල් අමාත්‍යාංශයේ ආණ්ඩුකම ව්‍යවස්ථාවට එරෙහිව වැඩ කරන්න නිලධාරීන් යොදවලා, ඒ නිලධාරීන් ත්වරිතකාරයෝ කරලා අද රනිල් රාජපක්ෂලා තමයි මේ රටේ ඉන්න ලොකුම ත්‍රස්තවාදී. ඒ නිසා ලොකුම ත්‍රස්තවාදීන් ටික එකතු වෙලා මුළු රටම එලිමහන් සිරකඳ උරක් බවට පත් කරන්න හදනවා. ඒ නිසා රනිල් රාජපක්ෂලා හදන්නේ මුළු රටේම ජනතාව දෙන දේ කාලා වෙන දේ බලන් ඉන්න පුරුදු වෙන්න, එහෙම නැත්නම් හිරේ යන්න පුරුදු වෙන්න. ඒ නිසා අපි රනිල්ලට කියනවා මේ ත්‍රස්තවාදී වැඩ නවත්තන්න, ආණ්ඩුවේ ත්‍රස්තවාදී පනත් අකුලවන්න. ඒ අකුලවන්නේ නැත්නම් මෙරටේ ජනතාව දැන් සූදානම් මේ රනිල්ලගේ රාජපක්ෂලාගේ ආණ්ඩුවේ ක්‍රියාමාර්ගවලට එරෙහිව මේ සටන පටන් ගන්න. ඒ නිසා 10 වෙනිදා මුළු රටේම මිනිස්සු, මෙරටේ වෘත්තීය සමිති, මෙරටේ ගොවි සංවිධාන, ධීවර සංවිධාන, කලාකරුවෝ, නීතිඥයෝ, වෘත්තීයවේදී, මේ සියලු සංවිධාන කොළඹට එකතු වෙන નિયમિતයි. මේ සියලු දෙනා එකතු වෙන්නේ වෙන කිසිවකට නෙමෙයි, මේ රටේ මර්ධනයේ කැඳවන මේ ත්‍රස්තවාදී පනත් වහම අකුලවන්න, මෙරටේ පොදු දේපල විකුණන එක වහම නවත්තන්න, ජීවත් වෙන ජීවනාංක දීමනාවක් ලබා දෙන්න, අසාධාරණ 600කින් වැඩි කරපු විදුලි බිල අඩු කරන්න, වහාම ආණ්ඩුවේ අසාධාරණ ජනපීඩක බදු වහාම වෙනස් කරන්න කියන ඉල්ලීම් පදනම් කරගෙන මුළු රටම එක පෙළට මේ රනිල් රාජපක්ෂ ආණ්ඩුවේ ත්‍රස්තවාදී වැඩවලට එරෙහිව පෙළ ගස්සන්න අපි කටයුතු කරනවා. ඒ නිසා අපි රටේ ජනතාවට කියනවා උත්සව සමය ඉවර වෙනකොට අරගල සමය පටන් ගන්නවා. ඒ අරගලය රනිල් රාජපක්ෂලා මේ රට හමුවේදී යත් කරන පීඩනයට එරෙහිවත්, මර්ධනයට එරෙහිවත්, විකිණීමට එරෙහිවත් දිනනතෙක් ඉදිරියට ගෙන යාම සඳහා ඒ සටනට මැදිහත් වෙන්න සියලු දෙනාට වෘත්තීය සමිති හැටියට අපි ඉතාම උමනාවෙන් ආරාධනා කර සිටිනවා. මේ වෙනකොට ආණ්ඩුව ගෙනලා තියෙන මේ ත්‍රස්තවාදයේ වැළැක්වීමේ පනත, ආණ්ඩුවේ ත්‍රස්තවාදයේ වැළැක්වීමේ පනතක්, එහෙම නැත්නම් ආණ්ඩුවේ ත්‍රස්තවාදී පනතක්, ප්‍රජාතන්ත්‍රවාදයේ වැළැක්වීමේ පනතක් කියන කාරණේ මේ වෙනකොට ජාත්‍යන්තර සංවිධාන සියල්ල දැන් කරුණු තහවුරු කරමින් තියෙනවා. මේ වෙනකොට Human Rights Watch ආයතනය ආණ්ඩුවට දැනුම් දීලා තියෙනවා මේ ආණ්ඩුවේ ත්‍රස්තවාදයේ වැළැක්වීමේ පනත වහාම අකුල ගන්න. ත්‍රස්තවාදයේ වැළැක්වීමේ පනත වහාම අකුල ගන්න. ඇයි? ලෝකේ රටක් හැටියට එක්සත් ජාතීන්ගේ සංවිධානයේ විවිධ සම්මුතීන් වලට අපි බැඳිලා තියෙනවා. ජාත්‍යන්තර කම්කරු සංවිධානයේ ILO සම්මුතීන් වලට අපි එකඟ වෙලා තියෙනවා. ඒ සම්මුතියෙන් අපි පිළි අරන් තියෙනවා. ලෝකෙ පිළිගත් මානව හිමිකම් සම්මුතියෙන් අපි පිළි අරන් තියෙනවා. එහෙම තියෙද්දි මානව සම්මුතියින් වලට නොගැලපෙන ත්‍රස්තවාදීන් සම්මුතියින් හදන්න හදන රනිල්ලගේ රාජපක්ෂලාගේ මේ පනත් අකුල ගන්න කියන කාරණේ මේ වෙනකොට ජාත්‍යන්තර සංවිධාන කියමින් තිබෙනවා, රටේ සංවිධාන කියමින් තිබෙනවා, ආගමික නායකින් දැනුම් දෙමින් තිබෙනවා, අපේ රටේ සියලු වෘත්තීය සමිති, ගොවි සංවිධාන, බහුජන සංවිධාන, ශිෂ්‍ය සංවිධාන සියලු දෙනා ආණ්ඩුවට කියමින් තියෙනවා. එනිසා රනිල්ලා රාජපක්ෂලා ත්‍රස්තවාදී වැඩ කරන එක දැන් නවත්තන්නේ නැත්නම් මේ රටේ ජනතාවත්, ජාත්‍යන්තර මේ මැදිහත් වීම සහ ජාත්‍යන්තර සම්මුතියට පටහැනිව වැඩ කරන මේ ආණ්ඩුවේ ක්‍රියාමාර්ගවලට එරෙහිවත් මුළු රටම එක පෙළට පෙළ ගස්සන්න අපි මැදිහත් වෙනවා. දැන් මොකද රටේ දේශපාලන තත්ත්වය කොහොමද ඔබතුමාලා දකින්නේ? ඔව්, මේ රට මේ වෙනකොට ප්‍රජාතන්ත්‍රවාදයේ වළක්වලා, ඡන්ද සිතියම් අකුලවලා, මැතිවරණ කොමිසම රනිල්ගේ ඔඩොක්කු නෙමෙයි දැන් ලාච්චු අස්සටම වැහලා ඉන්නේ. ඒ නිසා මේ පුංචේව මහත්තයා දැන් මැතිවරණ කොමිසමේ සභාපතිවරයා, අපේ රටේ මිනිස්සු දැන් ඡන්දයකට කැඳෙව්වා, ඇපතැම්පත් බාරගත්තා, නාම යෝජනා බාරගත්තා, ඡන්ද තියෙන දින කිව්වා, දැන් ඡන්ද නැතුව රට යනවා. අපි අහන මැතිවරණ කොමිසමෙන් නීතිය මෙච්චරද තියෙන්නේ? මැතිවරණ කඩාකප්පල් කරන්න කටයුතු කරන නිලධාරීන්ට එරෙහිව ක්‍රියාත්මක කරන්න නීතිය තියෙන්නේ මෙච්චරද? ඔච්චරයි. රටේ මැතිවරණ කඩාකප්පල් කරන්න ඇපතැම්පත් බාර ගන්න එපා කියලා කැබිනට් මණ්ඩලයේ තීරණ ගනිද්දී ඒ තීරණයට නීති විරෝධී කියලා එදා ඔයගොල්ලොත් කිව්වා දිස්ත්‍රික් ලේකම්වරුන්ට. අපි අහනවා ඇයි මුදල් අමාත්‍යාංශ ලේකම්වරුන්ට නියෝග පනවන්න බැරි සල්ලි දෙන්න කියලා? ඇයි මුද්‍රණාලය ප්‍රතිනිධි නියෝග පනවන්න බැරි සල්ලි දෙන්න කියලා? අපි අහනවා දැන් මේ ඡන්දේ කල් ගියොත්, මේ ඡන්දේ කල් දැම්මොත් මුද්‍රණාලාධිපතිනිය තැපැල් ඡන්ද පත්‍රිකා 104කට වැඩිය මුද්‍රණය කරලා තියෙනවා. එන 104කට වැඩිය මුද්‍රණය කරපු තැපැල් ඡන්ද පත්‍රික අපතේ දාන්න වෙනවා. දැන් කවුද ගෙවන්නේ? දැන් මුද්‍රණාලාධිපතිනිය මේක ගෙවන්න ඕනේ. එහෙනම් ඡන්දයක් කඩාකප්පල් කරලා මුද්‍රණය කරපු ඡන්ද පත්‍රිකාවක් දෙන්න නැතුව යනවා නම් දැන් මුද්‍රණාලාධිපතිනිය මේ ඡන්ද පත්‍රිකාවල පාඩුව දෙනවද? එනිසා මේ අපරාධකාරයෝ ටික එකතු වෙලා ඡන්දේ කල් දාන්න කටයුතු කරමින් තියෙනවා. ඡන්දේ ලබා ගැනීම වෙනුවෙන් අධිකරණ ක්‍රියාමාර්ග ගන්නවා,
ජාත්‍යන්තර සංවිධානයට අපි දැනුවත් කරනවා. ඒ වගේම ජනතාව පෙළගස්සනවා. ගම්මට්ටමේ ජනතාවයකට එකතු කරනවා. ඒ නිසා එළඹෙන මැයි පළවෙනිදා කියලා කියන්නේ මේ ප්‍රජාතන්ත්‍රවාදයේ වළක්වන ආණ්ඩුවේ ක්‍රියාමාර්ගවලට එරෙහිව දැවැන්ත ජනතාවක් කොළඹට එන දවසක් බවට පත් කරනවා. ඒ නිසා ඡන්දය ලබා ගැනීම වෙනුවෙන් ප්‍රජාතන්ත්‍රවාදී මාවතේ කරන්න තියෙන සියලු සටන් ජාතික ජන බලවේග ලෙස අපි කරනවා. දැන් සමගි ජන බලවේගයේ පිරිසක් ආණ්ඩුවට යනවා කියලා තියෙන ඔබතුමාලා කිත්තේයිද කට්ටියක් එහෙම ඕ යන විදියට? ඔව් ජාත්‍යන්තර මූල්‍ය අරමුදල ණය පහසුකම් දෙනවා කියපු ගමන් රනිල්ගේ ප්‍රශස්ති ගායනා කරන සමගි ජන බලවේගයේ කණ්ඩායමත් ඒ වගේම රනිල් එක්ක ආණ්ඩු කරන්න කියපු කණ්ඩායමත් හෙට අනිද්දා වෙනකොට තව කණ්ඩායමකුත් එක්ක එකතු වෙලා මෙතෙන්ටම එකතු වෙයි. ඉතින් මේගොල්ලෝ මේ වෙනස් අය නෙමෙයි. මේ රනිල් එක්කම හිටපු රනිල්ගේ නායකත්වයේ හිටපු අය මේ රනිල් හොඳ නැහැ කියලා ආවා සජිත් ළඟට. දැන් සජිත්ට බෑ කියලා දැන් ආපහු රනිල් ළඟට යනවා. ඒ නිසා මේ දෙගොල්ලෝ මේ තැන් දෙකක හිටියට එකම න්‍යාය පත්‍රයක එකම වැඩපිළිවෙලක ඉන්න අය. එක අතකින් කියනවා අපි තමයි ජාත්‍යන්තර මූල්‍ය අරමුදලට ඉස්සල්ලාම යන්න කිව්වේ කියලා. දැන් ජාත්‍යන්තර මූල්‍ය අරමුදලේ කොන්දේසි පිළිගන්නේ නැහැ කියලා. එතන ජාත්‍යන්තර මූල්‍ය අරමුදලට යන්න කියපු අය ජාත්‍යන්තර මූල්‍ය අරමුදලට ගියා කියලා ප්‍රශංසා කරපු අය දැන් තව එකක් කියන කට්ටියක්. ඉතින් ඒකෙන් හරි පැහැදිලි මේගොල්ලෝ දෙගොල්ලක් නෙමෙයි එක කට්ටිය. නිකන් තරහ වෙලා ගෙවල් දෙකක හිටියට එක ගෙදරකට ළඟදිම ගාල් වෙන්න નિયમિત බව කියනවා. ඉතින් ඒක හොඳයි රටේ ජනතාව දැනගනි මේ අය වෙනස් අය නෙමෙයි එකමයි කියලා. දැන් රාජිත සේනාරත්න මහත්තයා වුණ අයින් කළා තියෙනවා විපක්ෂ නායකවරයා සමග ජන බලවේගය. මට දෙන්නේ රාජිත ප්‍රසිද්ධිය කියලා තිබුණා සෞඛ්‍ය අමාත්‍යකම ගන්නවා කියලා. ඒ නිසා රාජිතලා කරපු සෞඛ්‍ය අමාත්‍යකම් ඇතුලේ අපේ රටේ මිනිස්සු මුහුණ දීපු ප්‍රශ්න තමයි අදත් මේ තියෙන්නේ. අනුරාධපුරයේ මහ රෝහලේ ළමා රෝග වාට්ටු වහනවා. අනුරාධපුර වෛද්‍ය පීඨයේ මහාචාර්ය ඒකකයේ අද වැහෙනවා මහාචාර්යවරු නැතුව. ඉස්පිරිතාලවල බෙහෙත් ටික නැහැ. අසනීපල යන මිනිහා ලෙඩර බෙහෙත් ටික ඉස්පිරිතාලට රයන්න ඕනේ. ඔය රාජිතලා ඉඳලා කරපු සෞඛ්‍ය අමාත්‍යස තමයි. ඉතින් ඒ නිසා රාජිත ඔතනින් අයින් වෙලා ඇමතිකමකට නෙමෙයි යන්න ඕනේ. ඒ නිසා හරිනම් හිරේ යන්න ඕනේ මිනිස්සු තමයි මේ ආණ්ඩුවේ විපක්ෂයේ ඉඳගෙන ඉන්නේ. ඒ නිසා දැන් වහාම ජනමත විචාරණයක් රටේ ජනතාවට ඡන්දයක් ඕනේ. ඒ ඡන්දෙදි ජනතාව තීරණය කරයි ඔය පයින් නැහින ඔක්කොටම උත්තරේ දෙන්න ජනතාව ලෑස්ති වෙලා ඉන්නවා. ඒ නිසා මේ අය තමන්ගේ පක්ෂෙන් අයින් කරා කියලා ඒ අයට යන්න තව පක්ෂ ඕන තරම් තියෙනවනේ. ඉතින් ඒගොල්ලෝ පක්ෂ මාරු කරන ඒගොල්ලන්ගේ සම්ප්‍රදාය. ඒ නිසා රාජිත අද UNP එකේ ඉඳි හෙටාපව සජිත් ළඟ ඉඳි අනිද්දාපව මහින්ද ළඟ ඉඳි දන්නේ නැහැ. ඒගොල්ලන්ට සැලුන් දොරවල් වගේ ඒගොල්ලන්ගේ පක්ෂ ඕන වෙලාවක යන්න එන්න පුළුවන් ඒවා තියෙනවා. ප්‍රතිපත්ති තියෙන පක්ෂ නෙමෙයි ඒගොල්ලෝ. ලක් දෙරණ පුවතකට එහා ගිය රටගෙන කැක්කුමක්.